ආයිබෝන් කියලා පිළිගන්නවා. දැන් මගේ කෙනෙක් ටීවී යාළුවෝ හැමෝම මම අදත් ඔයාලට ගෙනාව පොඩි වීඩියෝ එකක්. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ දවුල් කුරුඳු. දවුල් කුරුඳු කියන්නේ අපි ඉස්සර ආස්මී හදනකොට අපි ආච්චිලා හැම අද ඔයාලට එක කිමිකල් වර්ග භාවිතා කරේ නැහැ. මෙන්න මේ කොටලා තමයි කොටලා වංගෙඩිය දමලා කොටනවා. මේක හරි සෙවලයි නානු වැදෙනවා හොඳට මේක. වංගෙඩිය දාලා කොටලා එහෙම නැත්නම් මොකේද මේ කොළ කඩලා කොරහේ අතුල්ලලා ඒ වතුර ටික අරගෙන තමයි නානු හදාගන්නේ. අර පිටි භාජනයේට අත ඔබලා රවුමට කරකවන්න එපා. ආස්මී හදාගන්න තාච්චියට. ආන්ගේ නානු හදාගන්නේ මේ ගස් වලින් තමයි. ගහ උසයි පාත පොඩි අතු ගැල්ලක් තියෙනවා. ඒකෙන් පෙන්නනවා මේවා. මේ තමයි කුඩු දවුල කියනවා. දවුල් කුරුඳු කියනවා. විශාල ගස් විශාල ලොකු වෙනවා මේ ගස්. මේ තියෙන්නේ මම කියන්නේ කුඩු දවුල කියලා. ඔයාලා අනුදන්නේ යම් කිසි දෙයක් දැනගත්තා කියලා හිතනවා නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ෂෙයා පාරක් දාලා මට සපෝට් එකක් දෙන්න. මේ වගේ පොඩි වීඩියෝ එකකින් නැවත හම්බ වෙමු. ඔයාලට සුබ දවසක්.